මම අශෝක පීරිස් හිටපු අමාත්‍යංශ ලේකම් සහ මේ අර පළාත් පාලන මැතිවරණ සීමානින්න කොමිසමේ හිටපු සභාපති. ඊටත් අමතරව මේ ජනමාධ්‍ය වලට යම් සම්බන්ධයක් තියෙනවා. මං රූපවාහිනී සංස්ථාවේ අධ්‍යක්ෂ ජෙනරාල් වරියක් විදිහට එකකාරීක වැඩ කළා. ඒක මේ මාධ්‍ය සම්බන්ධ දෙන්නක්. අපි මේ අද රැස් වෙලා ඉන්නේ ශ්‍රී ලංකා රාජ්‍ය සේවයේ ඊටමත්ම ජ්‍යෙෂ්ඨම නිලධාරීන් කණ්ඩායමක්. එතකොට අපි අද මේ රැස් වෙලා මේ ප්‍රවෘත්ති සාකච්ඡාව තියන්නට තීරණය කරේ කරුණු කීපයක් මුල් කරගෙන. ප්‍රථමයෙන්ම මේ මැතිවරණය, මේ ලැබෙන 21 වෙනිදා නියමිත මැතිවරණය ඇති වෙන බලමාරුව දැන් ජනතාව විසින් සනාථ කරලා තියෙනවා. නැත්නම් ජනතාව ඒ අනු සහෝදරයාගේ ජයග්‍රහණය සනාථ කරලා ජයග්‍රහණයක් බව ඒගොල්ලෝ දැන් ප්‍රකාශයට පත් කරලා තියෙන ජනතාව. ඒකට අපිට හැබැයි තව ප්‍රචාරක කටයුතු වලට දවස් 3ක් ඉතුරු වෙලා තියෙනවා. සදුද අඟහරුවාද බදාද දවස් 3. මේ දවස් 3 ඇතුළත මේ ජයග්‍රහණය තවදුරටත් තීව්‍ර කරන්න, තවදුරටත් වැඩි කරන්න හිටපු ජ්‍යෙෂ්ඨ රාජ්‍ය නිලධාරීන් විදිහට අපිට කරන්න පුළුවන් දායකත්වය මොකක්ද කියලා ජනතාවට කියන්නේ නැත්තම් මාධ්‍ය මගින් ප්‍රකාශයට පත් කරන එක තමයි මේ අපේ මේ මාධ්‍ය හැමෝමේ පළමුවෙනි පරමාර්ථය. දෙවෙනි පරමාර්ථය මේ මැතිවරණය මුල් කරගෙන එල්ල වෙන, එල්ල කරන, සංවිධානාත්මකව එල්ල කරන මඩ ප්‍රහාර. ඒවල එක කොටසක් තමයි රාජ්‍ය තන්ත්‍රයේ සම්බන්ධයෙන් අපි ගැන වැරදි අදහස්, ජාතික ජනබලවේග ගැන වැරදි අදහස්, වැරදි මත, වැරදි අර්ථ නිරූපණ ඉදිරිපත් කරන. අන්න ඒවට පිළිතුරක් ලබා දෙනවා. තුන්වෙනුව අපි 22 වෙනිදා ඉඳලා 21 වෙනිදා මැතිවරණය අනුර සහෝදරයා ජයග්‍රහණය කරනවා. 22 ඉඳලා අපි කිව්වොත් සති දෙකක කාලයක් ඇතුළත අපේ ගමන් මාර්ගය, අපේ රෝඩ් මැප් එක මොන විදියට ස්වරූපයක් ගන්නවද කියන එක මේ ජනමාධ්‍ය මගින් මහ ජනතාවට පැහැදිලි කිරීම තමයි පරමාර්ථය. එතකොට මුලින්ම ගත්තොත් අපි මම ඉස්සෙල්ලා කිව්වා ජනතාව විසින් මේ ජයග්‍රහණය සනාථ කරලා තියෙන. ඒ කියන්නේ මේකේ කලින් ලංකා මැතිවරණ ඉතිහාසයේ අපි දන්නවා අපි මේ මැතිවරණ ඉතිහාසයේ එක්තරා කාල පරිච්ඡේදයක් අපි ඇහෙන් දැකපු මැතිවරණ තියෙනවා. ඊට කලින් තියෙනවා අපි නොදකපු. මේ හැබැයි මේ මුළු කාල පරිච්ඡේදයේම තිබිච්ච මැතිවරණ වැඩි විශාල වෙනසක් මේ මැතිවරණ තියෙන. මොකද්ද මේ මැතිවරණයේදී පාලන බලය මාරු වෙන්න යනවා. එක කණ්ඩායමකකින් තවත් පන්තියකට, පන්ති දෙකක් අතර මාරුවක් වෙන්න යන්නේ. මේට කලින් ලංකාවේ කවදාකවත් මේ දේ වුණේ නැහැ. අපි 56 ගැන කිව්වොත් 56 පන්ති දෙකක් අතර බලය මාරු වුණේ නැහැ. එකම පන්තියක් අතර මාරු කරගත්තා. එතකොට බෝතලේ වලමින් හොරගොල්ලට, හොරගොල්ලෙන් බෝතලේට, කදවලට ඔහු මාරු වෙමින් තිබුණා. ඊට පස්සේ ගියා මැදම උලනට. දැන් මේ සෙනගව සේරම එක පැත්තකට දාලා ජනතාවට බලය ලැබෙන්න යන අවස්ථාව මේක. එතකොට මේ ජනතාවට බලය මාරු වීම කියන දේ මං කියන්නේ සරල, මේක නියතයි දැන් නිශ්චිත වශයෙන්ම සනාථ වෙලා තියෙන. හැබැයි මේක සරල නැහැ. බලය හිමි අය මේ බලය ලේසියෙන් අතාරින්නේ නැහැ. ඒ අත නොහැරීම සඳහා තමයි ඒගොල්ලෝ දිගටම බලය ඉඳීම, ඒ කියන අත නොහැර ඉඳ තමයි අර නොයෙකුත් මඩ ප්‍රචාර ඒ අගතිගාමී වැඩ අපිට විරුද්ධව කරන්නේ. එතකොට අපි මේක ගැන දැනුවත් වෙලා මේ බලය අත, ඒ කියන්නේ මේ පන්ති මාරුවක් වෙනවා කියන්නේ පන්තියකින් එක පන්තියකට බලය මාරු වෙනවා කියන්නේ. මේක ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට සිද්ධ වෙන්නේ සහ ඒක ඉතිහාසයේ කඩේ. ඊට පස්සේ පන්තිමා ඒ බලමාරුවේ අපේ නායකය තමයි අනුර කුමාරදිසාන. එතුමා දැන් මේක මම අපිත් නිරීක්ෂණය වුණා. නමුත් පර්යේෂණ ආයතන විසින් අපිට කියන දෙයක් තමයි අනුර කුමාරදිසානායක කියන ජනාධිපති අපේක්ෂක තවදුරටත් පුද්ගලයෙක් බවට පත් වෙන්නේ නැතුව රටේ සංකේතයක් බවට දැන් පත් වෙනවා. මහ ජනතාවට ලංකාවේ මේට කලින් මැතිවරණයට ඉදිරිපත් වෙච්ච නායකයන්ට නොතිබිච්ච විදිහේ ජනතා ආකර්ෂණයක් මෙතුමාට ඇති වෙනවා. මේක හරි පුදුම දෙයක් කියලා මේ ලංකාවේ මැතිවරණ ඉතිහාසයේ වෙලා නැහැ එහෙම දෙයක් කියලා. සාමාන්‍ය ප්‍රමාණයක් තිබුණා අපි දන්නවා 94 චන්ද්‍රිකාට යම් ආකර්ෂණයක් තිබුණා. නමුත් ඒ වාගේ 10 ගුණයක්, 100 ගුණයක් වැඩි විශාල ජනතා ආකර්ෂණයක් මේ අනුර වටේ, අනුර කුමාර දිසානායක සහෝදරයා වටේ ගොඩනැගිලා තියෙනවා. ඒතොර එයා අපි කියන කැරිස්මැටික් නායකත්වයක් ඇති වෙනවා. සංකේතාත්මක නායක ඒ මිනිස්සු ආසයි මේ එයාගේ කටහඬ අහන්න, එයාව දකින්න, එයාව අතින් අල්ලන්න. එහෙම දැන් අර රැස්වීම බලද්දි පේනවා. ඒතර මේ ගුණය මේ අනුර කුමාර දිසානායක සහෝදරයා වටේ ඇතිවෙච්ච මේ මහජන රැස්වලල්ල මේක හැබැයි අර බොරු ප්‍රචාර වලින්වත් කිසිම දෙයකින් නවත්තන්න බෑ.
මේක ජනතාවගේ දෙයක් මේ ඇති උනේ. ඒතකොට ඒ නිසා තමයි මම කිව්වේ ජනතාව මේ ජයග්‍රහණය සනාථ කරලා තියෙන්නේ. මේක හරව නවත්තන්නවත් ආපහු හරවන්නවත් බෑ. එතකොට මැයි මේ සැප්තැම්බර් 21 වෙනිදා දැන් 22 වෙනිදා ඉරිදා ලැබෙන ඉරිදා මේ වෙලාවෙදී රටේ ජනාධිපති විදිහට අනුර කුමාර දිසානායක සහෝදරය තේරීපත් වෙලා තියෙනවා. ඊට පස්සේ මම කිව්වා සති දෙකක මාර්ග සිටීමක් අපි මොනවද කරන්න කියලා කියනකොට ඇතර මේක මේ මම හිතනවා ප්‍රථම වතාවට තමයි අපි මේ මාධ්‍ය හමුවේදී කියන්නේ 22 වෙනිදා හවස් එතුමා ලංකාවේ විධායක ජනාධිපති විදිහට දිවුරුම් දෙන්නේ. එතකොට සාමාන්‍ය මහජනතාවගේ නියෝජිතයෙක් විදිහට මෙතෙක්කල් ලංකාව පාලනය කරපු පන්ති වලට විරුද්ධ සාමාන්‍ය මහජනතාව නියෝජනය කරන මහජනතාවගේ නියෝජනයෙක් විදිහට මහජනතාවගේ ජනතා පුත්‍රයෙක් විදිහට එතුමා ජනාධිපති විදිහට දිවුරුම් දෙන්නේ. ඒතර මම අර කිව්වේ බලමාරුව බලය ලේසියෙන් අතාරින්නේ නැහැ බලේ තියෙන පන්තින්. නමුත් ඒගොල්ලන්ට වෙන කරන්න දෙයක් නැහැද? ඒගොල්ලන්ගේ සියලුම උපාය උපක්‍රම අසාර්ථක වෙලා සියලුම උත්සාහයන් වැරදිලා සියලුම ඒ සඳහා කරපු වෑයම් ව්‍යර්ථ වෙලා ඒගොල්ලන්ට දැන් පසුබැස්මකට විශාල පසුබැස්මකට ලක් වෙලා තියෙන්නේ. එතකොට අපි ඊයේ රාත්‍රියේ මට පර්යේෂණ ආයතනයකින් කතා කරලා ඒගොල්ලෝ මේ ලංකාවේ විතරක් නෙමෙයි ආසියාවේම පර්යේෂණ කටයුතු කරන ආයතනයකින් මට කතා කරලා කිව්වා 100ට කලින් ඒගොල්ලෝ 50ට අඩුවෙන් ගණන් හදාද ඉතින් මට කිව්වා 153 දශම ගණනකට අනු සහෝදරයාගේ ඡන්ද පදනම දැන් ඇවිල්ලා තියෙනවා 150 පැනලා ගිහින්. ඒතර ඒක මේ සතිය ඇතුළත තව වර්ධනය වෙන බවක් තමයි අපිට පේන්නේ. මං අපි කියන්නේ මේ වර්ධනය වීම කොච්චරද කිව්වොත් චන්ද්‍රිකා කුමාරතුංග වේලාවකදී ගත්තන යම් ප්‍රතිශතය ඊට ඉහළට ගිහින් ලංකාවේ වැඩිම ලංකාවේ මැතිවරණයකින් වැඩිම ප්‍රතිශතය ගත්තු වැඩිම ප්‍රතිශතයක බවට අනුර කුමාරගේ ඡන්ද ප්‍රතිශතය පත් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒතර ඒකත් එක්කලා ජනතාව තුළ ඇති වෙන බලාපොරොත්තු මේ ජයග්‍රහණයත් එක්ක ජනතාව තුළ ඇති වෙන බලාපොරොත්තු ඉෂ්ටකරන්න තරම් හයියක් ඉෂ්ටකරන්න තරම් පරිපාලන දැනුමක් නැත්නම් ඉෂ්ටකරන්න තරම් විචක්ෂණ භාවයක් තියෙන අය මෙතන නැහැ කියලා ඕන් චෝදනාවක් එනවා. ඒකට උත්තරයක් තමයි අපි මේ දෙන්නේ. මෙතන ඉන්නවා පරිපාලන සේවයේ ලංකාවේ හිටපු අමාත්‍යංශ ලේකම්වරු, හිටපු දිසාපතිවරු, හිටපු පළාත් ලේකම්වරු විශාල ප්‍රමාණයක් ඉන්න මේ සෙනඟ තමයි මේ අලුතෙන් පත් වෙන ජාතික ජනබලවේගයේ ආණ්ඩුවේ ඒ පරිපාලන යාන්ත්‍රණය දියුණු කිරීම ගෙන යාම ඉදිරියට ගෙන යාම සඳහා දායකත්වය දෙන්නේ. වෙන කල්ගාවත් නැහැ එහෙම සෙනඟ. වෙන කාටවත් නැහැ එහෙම සම්පතක්, මානව සම්පතක් නැහැ. ඒ නිසා ජනතාව හෝ කවුරු හරි කිසිසේත්ම කිසිම අපි එකට කියන්නේ මේ සැක සංකල්ප විචිකිච්ඡාවක් ඇති කරගත යුතු නැහැ මේ අයට කරන්න සෙනඟ ඉන්නවදෝ කියලා. ඒ මොකද හේතුව මේ අපි වෙන්නන්නේ මේ මාත් සමග වාඩි වෙලා ඉන්නේ ඒ ජනතා නියෝජිත මේගොල්ලෝ රාජ්‍ය සේවයේ අවුරුදු 30 35 40 අධ්‍යක්ෂින් දෙන ඉතාමත්ම පළපුරුදු රාජ්‍ය නිලධාරි. එතකොට මේ නිලධාරින් තමයි මේ වැඩේට අපිට මේ ඉදිරි කටයුතු මේ ජනතාව පත් වෙලා ඉන්න මේ දුකෙන් මුදවා ගැනීම සඳහා මේ රට මුදාගෙන ජීවත් වෙන්න සුදුසු රටක් බවට පත් කිරීම සඳහා ඒ අනුර කුමාර දිසානායක ප්‍රමුඛ ඒ රජයේ කටයුතු වලට පරිපාලන වශයෙන් සහාය දෙන කණ්ඩායමක් තමයි මේ මෙතන ඉන්නේ. ඒ නිසා කිසිම භීතියක් සැක සංකාවක් ඇති කර ගන්නට ඕනේ නැහැ. අනු සහෝදරය කිව්වා අපි අමාත්‍යංශ 25 කියලා. ඒක අපි හරි ගස්සලා තියෙන්නේ. අමාත්‍යංශ 25. අමාත්‍යංශ 25 හැදුවා. ඊට පස්සේ එතුමා කිව්වා අනු සහෝදරය කිව්වා අමාත්‍යංශ 25ට අනුරූප වන පරිදි නියෝජ්‍ය අමාත්‍යවරු පත් කරනවා. ඒක රාජ්‍ය අමාත්‍යවරු නෑ. අර නොයෙකුත් ව්‍යාපෘති අමාත්‍යවරු ඒ කිසිම ඒවා නැහැ. අමාත්‍යංශ 25යි. ඒකට අනුරූප නියෝජ්‍ය අමාත්‍යවරු. දැන් ඒවා අපි හරි ගස්සලා තියෙන්නේ. සියලුම ආයතන ඒ අමාත්‍යංශ 25ට බෙදලා ඉතාමත්ම විද්‍යාත්මකව ඒවා සකස් කරලා තියෙනවා. එතකොට 22 23 24 23 විතර 23 22 වෙනිදාම අපි ජනාධිපති ඒ පත් කිරීම වැඩ කරනවා. 24 විතර වෙද්දිම අලුතෙන් රට නැවත ගොඩනැගීම රට අනුරට කියලා නිකන් දැන් අනුරට මිනිස්සුන්ට බාර දුන්නා. නැවත ගොඩනැගීමේ කටයුතු ප්‍රමාදයකින් තොරව අපිට කියන්නේ අස්වැසිල්ලක් නැතුව ඒ බලයේ මාරු වීම ලැබුණු සැනින්ම රට නැවත ගොඩනැගීමේ වැඩ කටයුතු අපි පටන් ගත්තා. ඒක තමයි අපිට ඒතකොට ජනතාවට ගැප්
හිඩසක් ඇති වෙන්නේ නැහැ. මේ අපි මට කියාගන්න කියන්න ඕනකම තියෙන්නේ සියලුම දේවල් සූදානම් කරලා තියෙන්නේ කිසිත් වෙනක ලැබ් හිඩස්සක් ගැප් එකක් ඇති වෙන්නේ නැහැ. අනුකුමාර දිසානායක සහෝදරයා ජනාධිපතිතුමා මිනිස්සු ජනතාව විසින් පත් කරනවා. එතුමා දිවුරුම් දෙනවා. ඒ දිවුරුම් දුන් සැනෙම්ම රටේ නැවත ගොඩනැගීමේ වැඩ කටයුතු ආරම්භ වෙනවා. ඒ ආරම්භ කිරීම සඳහා අවශ්‍ය කරන සියලුම සැලසුම් ක්‍රියාමාර්ග සහ අවශ්‍ය කරන උපාය උපක්‍රම සකස් කරලා තියෙනවා. ඒ ටික පමණයි මට කියන්න දෙන්නේ. මේ මාතකේ අනිත් සහෝදරවරු මේ සාකච්ඡාව ඉදිරි කොටස සම්පූර්ණ කරයි. බොහොම ස්තුතියි. මම MKB දිසානායක. මම හිටපු තැපල්පති හා බුද්ධ ශාසන සහ ආගමික කටයුතු අමාත්‍යාංශයේ ලේකම්. ඒ වගේම මේ අපේ අශෝක පිරිස් සහෝදරයාට පස්සේ ශ්‍රී ලංකා පරිපාලන සේවයේ එකම වෘත්තීය සංගමේ වන ශ්‍රී ලංකා පරිපාලන සේවා සංගමේ සභාපති හැටියට අවුරුදු 4ක් නායකත්වය දීලා තියෙන ශ්‍රී ලංකා පරිපාලන සේවයට මම මගේ කතාවේදී මම බලාපොරොත්තු වෙනවා අපි ඇයි ජාතික ජන බල වේගය වටා එක් රොක්කුනේ කියන එක පිළිබඳව වචන ටිකක් ප්‍රකාශ කරන්න. ඒත් එක්කම මෙතනට අපි ඒක රාශි වෙලාද ඉන්නේ විශ්‍රාමගිය ලේකම්වරු මෙතන ඉන්නවා. ඒ වගේම ශ්‍රී ලංකා පරිපාලන සේවයේ විශ්‍රාමගියපු ජ්‍යෙෂ්ඨ නිලධාරීන් මෙතන එකතු වෙලා ඉන්නවා. ඒ වගේම සැලසුම් සේවයේ වගේ සැලසුම් සේවයේ නිලධාරි මහතුරුත් එකතු වෙලා ඉන්නවා. විශේෂයෙන්ම රාජ්‍ය සේවය කියලා ගත්තාම අපට ගණන් ගන්න වෙනවා රාජ්‍ය සේවයේ දෙපාර්තමේන්තු වලට සම්බන්ධ රාජ්‍ය සේවය කියලා අපි කියනකොට ඒ කටයුතු මෙහෙයීම සඳහා දීප ව්‍යාප්ත සේවාවන් තියෙනවා. ශ්‍රී ලංකා පරිපාලන සේවය, වෛද්‍ය සේවය, සැලසුම් සේවය, කුසකර්ම සේවය, විද්‍යාත්මක සේවය වගේ විශාල ගණකාධිකාරී සේවය වගේ සේවාවන් ඉන්නවා. ඒ සේවාවල විශිෂ්ටෝ නිලධාරීන් මේ වෙනකොට සුසුකම් ලැබලා ඉන්නවා. හැබැයි ඒ අයට දේශපාලනයේදී ඉදිරියට ඇවිල්ලා එතුමන්ලාගේ අදහස් කියන්න බෑ. ඒ අය දේශපාලන අයිතිවාසිකම් නොමැති නිලධාරීන් හැටියට තමයි කටයුතු කරන්නේ. අපටත් ඒක රාජ්‍ය සේවයේ ඉන්නකොට කරන්න සිද්ධ වුණා. ස්වාධීනව පවතින රජයේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම සඳහා කටයුතු කරන්න සිද්ධ වුණා. නමුත් අපි දන්නවා මේ නිලධාරීන් සැදී පැහැදී ඉන්නවා තමන්ට තමන්ගේ දැනුම උපයෝගී කරගෙන තමන් දන්නා දේ ඒ වගේම රාජයේ නීතියට එකගව රටට වැඩක් කරන්න කැමති නිලධාරි පිරිසක් තමයි ඉන්නේ. අපි අද මෙතනට එකතු වෙලා ඉන්න සියලු දෙනාම අපි ඕනම වෙලාවක සූදානම් විශේෂයෙන්ම නිස්සාරණ අධ්‍යාශයෙන් මේ ජාතික ජන බල වේගයට එකතු වෙලා ඉන්නේ. අපි බලාපොරොත්තු වෙනවා, අපට විශ්වාසයක් තියෙනවා රාජ්‍ය සේවයේ අනිසි අඟිලි ගැහින් එහෙම නැත්නම් දේශපාලන බලපෑම් වලින් තොරව රාජ්‍යයක් ජාතික ජන බල වේගයේ මගින් 22 වෙනිදායින් පස්සේ පිහිටවනවා. ඒ රාජ්‍ය තුල අපේ රාජ්‍ය නිලධාරීන්ට ජාතික ජන බල වේගයේ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය වන නායකත්වය කැපවීම ලබා දෙනවා කියන එක අපිට විශ්වාසයක් තියෙනවා. ඒ නිසා තමයි අපි මේ අවස්ථාවට සම්බන්ධ වෙන්නේ. ඒ වගේම ජාතික ජන බල වේගයේ දේශපාලන වැඩ කටයුතු වලට ගම්මියම් ගම්හරා සූදානම් වෙන්නේ. මේ අවස්ථාවට අනුරාධපුරයේ නිලධාරි මහතුරු සම්බන්ධලා ඉන්නවා, මාතර නිලධාරිවරු සම්බන්ධලා ඉන්නවා, ගාල්ලේ නිලධාරිවරු සම්බන්ධලා ඉන්නවා, කොළඹ දිස්ත්‍රික්කයේ ගම්පා දිස්ත්‍රික්කයේ නිලධාරිවරු සම්බන්ධලා ඉන්නවා. එම මුළු ලංකා පුරාම දීප ව්‍යාප්තව මේ අය ඒ අවශ්‍ය සහාය ලබා දෙමින් සිටිනවා. ඉතින් ඒක අපි මේ වෙලාවේදී මහ ජනතාවට කියන්න සූදානම්කම තියෙනවා. ඒ වගේම රාජ්‍ය සේවය හැටියට ගත්තහම තවත් කොටසක් තියෙනවා සංස්ථා සහ අධිකාරි සහ රජයේ සතු සමාගම්. මෙන්න මේවට නිලධාරීන් තෝරාපත් කර ගැනීමේදී ජාතික ජන බල වේගයේ ප්‍රතිපත්ති වෙලා තියෙන්නේ සුදුස්සාර සුස්තන දෙන්න. ඒ කියන්නේ ඒ ආයතනය ගොඩනගන්න පුළුවන්, ඒ ආයතනය පවත්වාගෙන යන්න පුළුවන්, ඒ ආයතනයෙන් රට සේවයක් කරන්න පුළුවන් කණ්ඩායමක් තමයි පත් කරනවා කියලා ප්‍රතිපත්ති ප්‍රකාශය සඳහන් කරලා තියෙන්නේ. ඒව තමයි අතීත අධ්‍යක්ෂින් වලුත් තියෙන්නේ. අනුර සහෝදරයා කුසකර්ම ඇමති කාලේදී ඒ ආයතන වලට පත් කරෙත් විශේෂයෙන් මිල්කෝ වගේ ආයතන වලට පත් කරලා ඒ විෂය පිළිබඳ දැනුමක් තියෙන අය පත් කරලා ඒ ආයතන ශාස්ත්‍රීය ආයතන එහෙම නැත්නම් ලාභ ලබන ආයතන බවට පරිවර්තනය කරලා මහා භාණ්ඩාගාරයට බරක් නොවන ආයතන බවට පරිවර්තනය කරලා තියෙනවා. නමුත්
වත්මන් පාලනය සහ අපි මුහුණ දුන්න පාලනවල සිද්ධ වුණේ එක්කෝ ඥාතීන්ට මේ වගේ තනතුරු දෙනවා, එහෙම නැත්නම් තමන්ගේ මන්ත්‍රීවරු ඉලෙක්ෂන් වලින් පැරදිච්ච මන්ත්‍රීවරුන්ට තනතුරු දෙනවා. ඒවා තනතුරු බෙදා ගැනීමේ සහ ධනය බෙදා ගැනීමේ ආයතන බවට පරිවර්තන වෙච්ච නිසා ඒවා මහා භාණ්ඩාගාරයට බරක් වෙලා තියෙනවා. ඒ වගේම අපේ බදු මුදලින් තමයි ඒවා නරත්තු කරන්නේ. මේ තත්ත්වය වෙනස් කිරීම සඳහා පැහැදිලි නිශ්චිත බලපිළිලක් ජාතික ජන බලවේගයේ ප්‍රතිපත්තිය තුළ සහ ක්‍රියාකාරීත්වය තුළ තියෙනවා. ඒ නිසා අපි ජාතික ජන බලවේගයත් එක්ක ඒක රාශි වෙලා ඒ උදව් කරන්න පෙළඹිලා තියෙනවා. ඒත් එක්කම විශේෂයෙන්ම මෑත කාලයේදී මේ වෙනකොට විරැකියාව 6%ක් වෙලා තියෙනවා. මේ විරැකියාව තවත් ඉස්සරහට ගියොත් 10%ක් වගේ වුණොත් තරුණ පරම්පරාවේ විරැකියාව මම හිතන්නේ මේ රටට ලොකු ප්‍රශ්නයක් සිද්ධ වෙනවා. නමුත් ඒ සඳහා අපට ඉදිරිපත් කරලා තියෙන වෙනත් පක්ෂවල ඉදිරිපත් කරලා තියෙන ප්‍රතිපත්ති දිහා බැලපුවාම නිශ්චිත පිළිතුරක් නැති බවයි පේන්නේ. නමුත් ජාතික බලවේගයේ වැඩසටහන තුළ තෘතිය අධ්‍යාපනය, එවාගේම කාර්මික අධ්‍යාපනය සහ ඊට අදාළ වටනා වූ ශ්‍රමිකයන් පුහුණු කිරීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙළ සකස් කරලා ඒ අය වැඩ කරන ශ්‍රම හමුදාවට යොදා ගැනීමට අවශ්‍ය පහසුකම් තියෙනවා, ලබා දීලා තියෙනවා. මම හිතන්නේ ඒකත් අවශ්‍ය වෙනවා. අපි අමාත්‍යංශ වෙනස් වෙන් කිරීමේදී, විෂයම් වෙන් කිරීමේදීත් අපි අනිවාර්යයෙන්ම නම් කරලා තියෙන අධ්‍යාපන අමාත්‍යංශයේ උසස් අධ්‍යාපන අමාත්‍යංශයේ උසස් අධ්‍යාපනය සහ තුතික අධ්‍යාපනය එකම අමාත්‍යංශය යටතට බාර දීලා අධ්‍යාපනයේ ක්‍රමික විකාශනයත් එක්කම අනාගතයේදී ශ්‍රම හමුදාවට අවශ්‍ය වන්නා වූ දැනුම කුසලතාවයේ තියෙන පුද්ගලයන් බිහි කිරීමේ ප්‍රතිපත්තිය තමයි ක්‍රියාත්මක කරන්නේ.